සාපේක්ෂ පරමාණුක ස්කන්ධයට සමාන ග්‍රෑම් ගණනක් ගත් විට එතන මවුල එකක් තියෙනවා. එතන මවුල එකක් තියෙනවා. එතන මවුල එකක් ද්‍රව්‍ය පරමාණු මවුලේක ඇති පරමාණු සංඛ්‍යාව ගණනය කළ විද්‍යාඥයා වන්නේ මූල ද්‍රව්‍ය පරමාණු මවුලේක ඇති පරමාණු සංඛ්‍යාව ගණනය කළ විද්‍යාඥයා වන්නේ දන්නවා මේක හරි කවුද ඇවගාඩ්‍රෝ නේ ඇවගාඩ්‍රෝ කියන විද්‍යාඥයා එමිලියෝ ඇවගාඩ්‍රෝ හරි ඇවගාඩ්‍රෝ මොකද්ද කිව්වේ මොකක් හරි මවුලේක මූල ද්‍රව්‍ය පරමාණු මවුලයක් අණු මවුලයක් අයන මවුලයක් මොන මගුලක් හරි කමක් නැහැ මවුලයක් නම් ඒ අදාළ ද්‍රව්‍ය ඇවගඩ්‍රෝ සංඛ්‍යාවක් තියෙනවා ඒක පරමාණු මවුලයක් පරමාණු මවුලයක් හරි එතන පරමාණු ගණන් කරවුවොත් 1 2 3 කියන මවුලයක් මේ ඇවගඩ්‍රෝ සංඛ්‍යාවක් තියෙනවා ඒ කියන්නේ 6.022 වැඩි කිරීම 10 23ක් තියෙනවා පරමාණු උදාහරණ සල්ෆර් සල්ෆර් වල සාපේක්ෂ පරමාණුක ස්කන්ධය 32යි 32 32 ඊට සමාන ග්‍රෑම් ගාණක් ගත්තම ග්‍රෑම් 32යි ග්‍රෑම් 32යි ග්‍රෑම් 32ක් වෙනවා ග්‍රෑම් 32යි සාපේක්ෂ පරමාණුක ස්කන්ධයට සමාන ග්‍රෑම් ගණනක් ගත් විට එතන මවුල එකක් තියෙනවා එතන මවුල එකක් තියෙනවා එතන මවුල එකක් තියෙනවා එතන මවුල එකක් තියෙනවා අවුදා යකඩවල සෝරි ඇල්මිනියම් වල සාපේක්ෂ පරමාණුක ස්කන්ධය 27යි. ඊට සමාන ග්‍රෑම් ගාණක් ගන්නවා ග්‍රෑම් 27යි. එහෙනම් එතන ඇල්මිනියම් පරමාණු මවුල එකක් තියෙනවා. මවුල එකක් තියෙනවා. ජනප්‍රිය කෙනෙක් ගමු ඔක්සිජන් වල සාපේක්ෂ පරමාණුක ස්කන්ධය 16යි. ඔක්සිජන් ග්‍රෑම් 16ක් ගත්තම එතන ඔක්සිජන් පරමාණු මවුල එකක් තියෙනවා. එකක් ඒ වගේ යකඩත් එහෙමයි සෝඩියමුත් එහෙමයි. හරි. පරමාණු මවුලයක පරමාණු ඇවගඩ්‍රෝ සංඛ්‍යාවක් තියෙනවා. ඒ කියන්නේ 6.22 වැඩි කිරීම 10 23ක් තියෙනවා. හරි. හරි. ඒ කියන්නේ දැන් පුතේ මෙහෙම හිතන්න. ඇල්මිනියම් ග්‍රෑම් 27ක් ඔයාගේ ඉස්සරහා තියෙනවා. ඇල්මිනියම් ග්‍රෑම් 27ක් කිරලා තියෙනවා. සංසුද්ධ ඇල්මිනියම් ග්‍රෑම් 27ක්. කවුරු හරි ඇවිල්ලා අහනවා. ආ කියනවා බලන්න ඕකේ පරමාණු කොච්චරක් තියෙනවද කියලා. ඔයාට ගණන් කරා වගේ කියන්න පුළුවන් 6.22 වැඩි කිරීම 10 23ක් තියෙනවා. එහෙම නැත්නම් තනි වචනයෙන් කියන්න පුළුවන් ඇවගඩ්‍රෝ සංඛ්‍යාවක් තියෙනවා. හරි. ඊට පස්සේ තව සල්ෆර් ග්‍රෑම් 32 උත් කරලා තියෙනවා. එතන තියෙන්නේ සල්ෆර් පරමාණු 6.22 වැඩි කිරීම 10 23ක්. ඔක්සිජන් ග්‍රෑම් 16ක් කරලා තියෙනවා. එතන තියෙන්නේ 6.22 වැඩි කිරීම 10 23ක්. එහෙම නැත්නම් ඇවගඩ්‍රෝ සංඛ්‍යාව. ඇවගඩ්‍රෝ සංඛ්‍යාව. එහෙනම් මෙතෙන්ට පිළිතුර ඇවගඩ්‍රෝ අපේ විද්‍යාඥයා තමයි අහන්නේ මම වෙන වටපිටාවක් ඔයාලට කියලා දුන්නේ හරි එහෙනම් විද්‍යාඥයා කවුද එමිලියෝ ඇවගඩ්‍රෝ ඇවගඩ්‍රෝ සංඛ්‍යාව 6.22 වැඩි කිරීම 10 23 කටපාඩමේ තියෙන්න ඕන කටපාඩමේ තියෙන්න ඕන මේ ඇවගඩ්‍රෝ සංඛ්‍යාව අපි දක්වන්නේ පුතේ කැපිටල් L ලකුරේ එකක් නිකම් මතක තියාගන්න කැපිටල් L ලකුරෙන් තමයි ඒක දක්වන්නේ